මම ඔයාලට කියලා දෙන්නේ කවුරුවත් උගන්වුවේ නැති පාඩමක්. ඉංග්‍රීසි පාඩමක්. මොකක්ද who කියන පදය පාවිච්චි කරන හැටි. who කියන එක පාවිච්චි කරන හැටි හැමෝම දන්නවා කවුද කියලා තේරුමක් තියෙනවා. කවුද? who are you? ඔයා කවුද කියලා. who වල තව තේරුමක් තියෙනවා. ඒක අපි ඉංග්‍රීසි කතා කරනකොට ලියනකොට හරිම වැදගත් වෙනවා. නමුත් මේක හරි අමාරුයි අල්ලගන්න අලුත් අයට. ඒක නිසා මම මේක සරලව කොහොමද අල්ලගන්නේ කියලා ඔයාලට කියලා දෙනවා. ඔයාලට නිතරම මේ වාක්‍ය අපිට ඇහෙනවා. බස් එකේ යනකොට, ගෙදර ඉන්නකොට, ඉස්කෝලේ ඉන්නකොට, ලෙක්චර්ස් එකක් දෙනකොට, පත්තරේ බලනකොට මේ පදය පාවිච්චි කරන හැටි, who කියන එක පාවිච්චි කරන හැටි, කවුද කියන තේරුමට අමතරව අනිත් තේරුමට පාවිච්චි කරන හැටි අපිට ඇහෙනවා නිතරම. මම ඒක තමයි අද කියලා දෙන්න හදන්නේ. මේක හරි ලේසි ප්‍රැක්ටිස් වෙන්න බස් එකේ යනකොට. අපි හැමෝම බස් වල යනවනේ. බස් වල යනකොට මේක නිතරම ප්‍රැක්ටිස් වෙන්න ලේසි. කොන්දොස්තර නිතරම මේක කියනවා. මට හිතන්නේ වෙන කෙනෙක් කියන්නේ නෑ මේක මේ තරම්. කොන්දොස්තර මහත්තයාම තමයි කියන්නේ. ගොඩාක්. කොහොමද කියලා අපි දැන් බලමු. ඔයාට ඇහිලා ඇති කොන්දොස්තර මහත්තයා මෙන්න මෙහෙම කියනවා. පස්සෙන් සල්ලි ගන්න. පස්සෙන් සල්ලි ගන්න. කොහොමද පස්සෙන් සල්ලි ගන්න කියලා ඉංග්‍රීසියට ට්‍රාන්ස්ලේට් කරන්න. නුගේගොඩ බහින අය බහින්න. හන්දියක් ගානේ නගරයක් ගානේ කියනවා අපිට. මහරගම බහින අය බහින්න. කොට්ටාව බහින අය බහින්න. අනුරාධපුර බහින අය බහින්න. ඉලංගහොල්ට එකේ බහින අය බහින්න. ටිකට් ගත්තේ නැති අය ටිකට් ගන්න. ෆුට්බෝඩ් එකේ ඉන්න එක්කෙනා ඇතුළට එන්න. මම කියලා දුන්නාම ඔයාලා මෙන්න මේ ආකාරයට හොඳට ප්‍රැක්ටිස් වුණාම සතියක් දෙකක් යනකොට මේ ක්‍රමය ඔයාලට හොඳටම අහු වෙනවා. ඒක නිසා අපි බලමු කොහොමද කියන්නේ කියලා මේක. ඇත්තටම දැන් කොන්දොස්තර මහත්තයා කියන්නේ පස්සෙන් සල්ලි ගන්න කියලා. මොකද්ද? එතකොට මම වෙන්නේ ඔයාලට. පස්සෙන් සල්ලි ගන්න කියලා කියන්නේ ඇත්තටම පස්සේ ඉන්න අය සල්ලි ගන්න කියලා. ඒක කොහොමද ඉංග්‍රීසියෙන් ට්‍රාන්ස්ලේට් කරන්නේ? who rule මෙන්න දෙවෙනි ක්‍රමය ඒක තමයි. කොහොමද කියන්නේ? those who. ඒක තමයි those who. those who කියලා දාන්නේ අය. those who are behind take money. පිටිපස්සේ ඉන්න අය. එතකොට කොහොමද කියන්නේ නුගේගොඩ බහින අය කියලා? those who get down from නුගේගොඩ. නුගේගොඩ බහින අය. ඊළඟට බහින කියලා තැයි get down කියලා ගත හැකි. කොහොමද කියලා කියන්නේ ඉංග්‍රීසි පුළුවන් අය කියලා? those who can speak English. කොහොමද කියන්නේ දුම් බොන අය කියලා? those who smoke. උයන්න පුළුවන් අය. those who can cook. මේ ආකාරයට ඔයා වාක්‍ය හදලා හොඳට පුරුදු වෙලා මේක ප්‍රැක්ටිස් වෙන්න. මේක දැන් අය කියන වගේම දැන් අපිට කෙනෙක් කියලා කියන්න ඕනොත් එහෙම අපිට දාන්න පුළුවන් one කියලා. කෙනෙක් කියන්නේ one කියන්නේ කෙනෙක් කියන එක එකක් එක්කෙනෙක් කියන එකනේ. එතකොට one අපි කියනවා එතකොට hina වෙන එක්කෙනා. කොහොමද කියන්නේ? one who smile. මෙහෙන්න come here. පාපුවරුවේ යන එක්කෙනා. අපිට ඕන the person කියලා දාන්නත් පුළුවන්. නැත්නම් one who travel on the footboards. රතු පාට ෂර්ට් එකකින් ඉන්න එක්කෙනා. one who is in red shirt. මේක හරි වැදගත් පාඩමක්. ඔයාලා හොඳට ප්‍රැක්ටිස් කරලා මේක හොඳට පුරුදු වෙන්න. පත්තර කියවනකොට එහෙම නිතරම මේ හුරුල අහු වෙනවා. එතකොට කවුද කියන තේරුම නෙමෙයි මේකේ තියෙන අනෙක් තේරුම තමයි මේවන් අද කියලා දුන්නේ. තවත් මෙවැනි ඉංග්‍රීසි පාඩම් බලන්න මගේ channel එකේ තියෙනවා. විවිධ දේවල් මගේ channel. අපි බලමු මේ who කියන එකේ කොහොමද ඩික්ෂනරි එක තියෙන්නේ කියලා. කවුද කියන තේරුමට අමතරව ඔය අනිත් තේරුමට. ඔන්න බලන්න මෙතන ඩික්ෂනරියෙන් මම ෆොටෝ එකක් අරන් තියෙනවා. බැලූනිස්ට්.
balloonist කියන එක බලන්න කොහොමද විග්‍රහ වෙන්නේ කියලා. A person who takes part in the sport of traveling by balloon. එතකොට මේ person කියන තැනට who කියලා ඇවිල්ලා තියෙනවා. එතකොට මෙතන කවුද නෙමෙයි තේරුම මේ person කියන එකම තමයි මේ who කියලා කියන්නේ. එයාටම තමයි කියන්නේ. A person who take parts in the sport of traveling by balloon. එතකොට මේ ස්පෝර්ට්ස් එකකට මේ බැලුන් එකකින් ගමන් කරන මේ ස්පෝර්ට් එකට සහභාගී වෙන එක්කෙනා. A person who. එතකොට ඔයාලට පේනවා මෙතකොට මේ who මෙතන තේරුම කවුද කියන එක නෙමෙයි. මම තවත් තැනක් කරන් බලමුකෝ. මෙතන මන් කියන එක බලන්න මේ ඩික්ෂනරියේ තියෙන තවත් උදාහරණයක්. මන් කියන්නේ. එතකොට කොහොමද ඒක ඩික්ෂනරියෙන් විග්‍රහ වෙන්නේ? A member of a group of religious men. who කියන්නේ අර මෙන්ටම තමයි. මේ religious men කියන එකට තමයි who කියන්නේ. Don't marry and usually live together in a monastery. මේ who කියන්නේ මෙතන religious කියන එක කවුද නෙමෙයි මෙතනත් ඒ කියන්නේ ඔයාලට හොඳට තේරෙනවා. එතකොට දැන් මේ ආකාරයට තමයි මේ විදිහට පත්තරේ තියෙනවා ඩික්ෂනරි බාදනවා ඉංග්‍රීසියෙන් විස්තර කරපු ඒවා ගොඩාක් තැන්වල මේ හොරුවල තියෙනවා. දැන් මට හිතෙනවා ඔයාලට මේ විදිහට උදාහරණ ගත්තාම හොඳට තේරුම් ගන්න පුළුවන්. මම මේ උදාහරණ කීපයක් තමයි ඔයාලට විස්තර කරලා දුන්නේ. ඔයාලා හොඳට බලන්න මේක හොරු වෙන්න මේක ඇත්තටම හරිම වැදගත්ම වටිනාම පාඩමක්. තේරෙන්නෙම නැහැ මේක හරියට ආවොනේ නැත්තම්.